සුබම සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න ඔයාලට මගේ පළමු පැළ සේල් එක අරන් ආවා. ඔයාලට ඕන කරන පැළ තියෙනවා නම් මගේ WhatsApp නම්බරයට WhatsApp message එකක් දාන්න. අංක එකට තියෙන්නේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. මේක රුපියල් 200යි. මේකෙන් ඔයාලට තව පැළ හතරක් විතර ගන්න පුළුවන්. අංක එක රුපියල් 200යි. අංක දෙක මේ රෝස පාට ඇග්ලෝනිමා ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක දෙක රුපියල් 250යි. අංක තුන, අංක තුනත් ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්මයි. ඒකත් රුපියල් 150යි. අංක තුන රුපියල් 150යි. අංක හතර මේකත් ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. මේක රුපියල් 200යි. මේක ඔයාලට කට් කරලා පැළ බෝ කරගන්නත් පුළුවන්. අංක හතර රුපියල් 200. අංක පහ, අංක පහෙන් තියෙන මේ ප්ලාන්ට් එක රුපියල් 150යි. මේක වෙරිගේටඩ් ප්ලාන්ට් එකක්. අංක පහ රුපියල් 150යි. අංක හය, මේ දම් පාට කොළ තියෙන මේ ප්ලාන්ට් එකේ ලොකු පැළේ රුපියල් 200යි. පොඩි පැළ දෙකක් තියෙනවා රුපියල් 100යි. මේක එල්ලෙන පෝච්චි එකට දාලා ලස්සනට ඔයාලට හදාගන්න පුළුවන්. අංක හතෙන් තියෙන්නේ රතු පාට මැඩ් පොපි. මේකේ කටු නැති වර්ගෙ තමයි මේක. එතකොට මේකේ ප්ලාන්ට් දෙකක් තියෙනවා. එකක් රුපියල් 200ට දෙන්න පුළුවන්. පැළ දෙකක් ඔයාලට ගන්න පුළුවන් මේකෙන්. අංක අටෙන් තියෙන්නේ කැලතියා එකක්. මේ කැලතියා එක රුපියල් 250යි. ඔයාලට ඒකෙන් පැළ තුනක් ගන්න පුළුවන්. අංක අට රුපියල් 250යි. අංක නවයෙන් තියෙන බිගෝනියා එකක්. මේකේ කොළ පාට කොළේ සුදු පාට ඩොට් වැටලා තියෙන්නේ. මේකේ සුදු පාට මලක් තමයි පිපෙන්නේ. මේ ප්ලාන්ට් එක රුපියල් 200යි. අංක දහයේ තියෙන සිංගෝනියම් එක. මේ රෝස පාට සිංගෝනියම් එක රුපියල් 150යි. අංක දහය රුපියල් 150යි. අංක එකොළහෙන් තියෙන මේ ලස්සන ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක එකොළහ රුපියල් 250යි. අංක දොළහ, අංක දොළහෙන් තියෙන සැන්සවේරියා ප්ලාන්ට් එකක්. මේක රුපියල් 100යි. මේකෙන් ඔයාලට පැළ තව තුනක් විතර ගන්න පුළුවන්. අංක 13 මේක ඇලෝකේසියා ප්ලාන්ට් එකක්. මේකේ දැල්ල අලු පාටයි. මේ ප්ලාන්ට් එක රුපියල් 250යි. මේකෙන් තව පැළ දෙකක් විතර ගන්න පුළුවන්. අංක 13 රුපියල් 250යි. අංක 14ට තියෙන්නේ ඇන්තූරියම් ප්ලාන්ට් එකක්. මේකේ නම තමයි රැපිඩෝ. මේ ප්ලාන්ට් එක රුපියල් 450යි. අංක පහළවෙන් තියෙන්නේ ඇන්තූරියම් ප්ලාන්ට් එකක්. මේක පර්පල් රේන්. මේ ප්ලාන්ට් එක රුපියල් 400යි. අංක 16ත් ඇන්තූරියම් ප්ලාන්ට් එකක්මයි. මේක වයිට් චැම්පියන් සුදු පාට මලක් තමයි පිපෙන්නේ. මේ ප්ලාන්ට් එක රුපියල් 500යි. අංක 16 රුපියල් 500යි. අංක 17න් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක රුපියල් 350යි. මේ ප්ලාන්ට් එක ඔයාලට ලොකු පෝච්චි එකකට දාලා ලස්සනට හදාගන්න පුළුවන්. අංක 17 රුපියල් 350යි. අංක 18න් තියෙන්නේ ගෝල්ඩන් මනි ප්ලාන්ට්. මේකෙන් එක පැළයක් රුපියල් 100යි. ඔයාලට තව පැළ තුනක් තියෙනවා ගන්න පුළුවන්. අංක 19, අංක 19 තියෙන්නේ සැන්සවේරියා ප්ලාන්ට් එකක්. මේක ටිකක් උසයි. මේ ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක 19 රුපියල් 250යි. අංක 20, අංක 20න් තියෙන ලිප්ස්ටික් වර්ග දෙකක්. එකක් මෙරුන් කලර් මලක් තමයි පිපෙන්නේ. අනිත් එක නිකන් ලා රතු පාට මලක්. මේ ප්ලාන්ට් එකෙන් එක පැළයක් රුපියල් 200 ගානේ ඔයාලට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද පැළ සේල් එකට මං පැළ 20ක් අරන් ආවා. ඔයාලට ඕන කරන පැළ තියෙනවා නම් අදාළ නම්බරෙත් එක්ක මට WhatsApp message එකක් දාන්න. ඉතින් යාළුවනේ ඔයාලා මගේ පළවෙනි සේල් එකත් එක්ක එකතු වෙලා මට සහයෝගයක් දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. හැමෝටම ස්තුතියි..